කස්ටමර් ෆස්ට් කියන සංකල්පය ගොඩක් ව්‍යාපාරවලින් ෆොලෝ කරනවා අපිට අද දකින්න පුළුවන්. අපි සාමාන්‍ය කියන දෙයක් තමයි customer is king කියලා. ඉතින් බොහෝ දුරට අපි බලන්නේ customer තමයි හැම වෙලේම හරි. Customer is always right කියලා. හැබැයි අද ව්‍යාපාර කරද්දී ඇත්තටම වැදගත් වෙන මේ customer first කියන සංකල්පයද එහෙම නැත්නම් people first කියන සංකල්පයද? people first කියන සංකල්පය මම පෞද්ගලිකව ගොඩක් විශ්වාස කරන සහ අනුගමනය කරන සංකල්පයක්. මොකද ව්‍යාපාරයක් ගත්තොත් ඒ ව්‍යාපාරයේ පාර්ශවකරුවන් විදිහට අපිට ගන්න පුළුවන් වෙන්නේ කස්ටමර්ස්ලා විතරක් නෙවෙයි. ගොඩක් පාර්ශව ඉන්නවා. මතක කරගන්න හොඳ නැති දෙයක් තමයි මේ කස්ටමර්ට සර්විස් එක ප්‍රොවයිඩ් කරන ඕගොල්ලන්ගේ එම්ප්ලොයි. එතකොට අපි දෙපැත්තම ගත්තොත් කස්ටමර් සහ එම්ප්ලොයි දෙන්නම human beings. එතකොට අපි සාමාන්‍යයෙන් වැඩක් කරද්දී කස්ටමර්ස්ලා විතරක් නෙමෙයි මේ හැම පාර්ශවයක් ගැනම අපි අවධානය යොමු කරන්න ඕන සහ මේ හැමෝම ගැනම බලන වැඩ කරන්න. මොකද මේ හැමෝම මිනිස්සු කස්ටමර්ස්ලා විතරක් නෙමෙයි. එහෙනම් මම හිතන හැටියට ගොඩක්ම වැදගත් විය යුත්තේ කස්ටමර් ෆෝකස් නෙමෙයි human focus නැත්නම් people focused. දැන් ඔකට හොඳ උදාහරණයක් විදිහට අපිට යුනිකෝර්න් ෆැක්ටරි එකම ගන්න පුළුවන්. මොකද මේ වැඩසටහනේ ගොඩක් පාර්ශවකරුවන් ඉන්නවා. ප්‍රධාන වශයෙන්ම මේකේ නිර්මාපක ජිහාන් විජේසිංහ ඊට පස්සේ මේකේ විවිධ අතර මේ වැඩසටහන මේ තත්ත්වයට ගේන්න ගොඩක් සහයෝගයක් දීපු පාර්ට්නර්ස්ලා කිහිප දෙනෙක් ඉන්නවා. ඊට අමතරව මේ ප්‍රෝග්‍රෑම් එක කරන්න අපේ ප්‍රොඩක්ෂන් ක්‍රූ එක ඉන්නවා. එතකොට මේ හැමෝගෙම ආරක්ෂාව ගැන හිතලා වැඩ කරන එක අපිට ලොකු චැලෙන්ජ් එකක්. ඉතින් ඒ චැලෙන්ජ් එක මගහැරවගෙන කරන්න තමයි අපි මෙතනදී වැඩ කරන්න උත්සාහ කරන්නේ. අපි මේ ප්‍රොඩක්ෂන් එක වෙනුවෙන් විශේෂ ප්‍රිකෝෂන්ස් අරගෙන තියෙනවා සේෆ්ටි ප්‍රිකෝෂන්ස්. මොකද විශේෂයෙන්ම මේ කොරෝනා තත්ත්වයත් එක්ක අපිට ගොඩක් අපහසුතාවා තියෙන නිසා විශේෂයෙන්ම සැනිටයිසර් පාවිච්චි කරනවා හැම සෙෂන් එකකින් සෙෂන් එකකටම. ඒ වගේම බොහෝ වෙලාවට ප්‍රොප්ස් සහ ෆර්නිචර්ස් වලට වෙනම සර්ෆේස් සැනිටයිසර් යූස් කරනවා. ඊටත් අමතරව මයික් සහ කැමරා ඉක්විප්මන්ට් වලට විශේෂයෙන් යොදනවා සැනිටයිසර්. අපි ඒ වගේම ඉවතලන්න දේවල් වෙන වෙනම ඉවතලන්න කටයුතු යොදලා තියෙනවා. විශේෂයෙන්ම පොලිතීන් ප්ලාස්ටික් වෙනමත් කඩදාසි වෙනමත් වශයෙන් අපි වෙනම ඩිස්පෝස් කරනවා.